11 වෙනි පාඩමේ පළමු වචන මාලාව සාග්වා ඇපල් ඔරෙන්ජි දොඩම් පෝදෝ මිදි සුබාක් කොමඩු මුල් වතුර චුස්ස බීම වර්ග ජූස් ඌයු කිරි පාන් ලාම්යොන් ශනික නූඩල්ස් ක්වාජා බිස්කට් චොකලට් අයිස්ක්‍රීම් අයිස්ක්‍රීම් 11 වෙනි පාඩමේ දෙවන වචන මාලාව තෝන් එහෙම නැත්නම් යොන්ගම් කියන්නේ මුදල් වලට තොන්චොන් කාසි චිප්පේ මුදල් නෝට්ටු සිනියොන් කාද ණය කාඩ් පත කප් කියන්නේ මිල සදා ලාබයි පිස්සදා මිලයි කක්දා කේවල් කිරීම නොක්දා ඇතුළට දමනවා සදා ඔතනවා පොජං හදා කියන්නේත් ඔතනවා පාසල් කරනවා කියන එකමයි පක්කුදා මාරු කරනවා හන්බුල් හදා ආපසු මුදල් දෙනවා